අයිවන YouTube channel හැමෝටම sithumtech YouTube channel එකට මම ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අද මේ episode එක කතා කරන්න යන්නේ මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ WhatsApp වල මේ link devices ගැන පොඩි මේ ආයවතාවක් පොඩ්ඩක් මේක hype වුණා පොඩි මාතෘකාවක් එක්ක. ඉතින් මේක ගැන තමයි කතා කරන්න යන්නේ. මොකද්ද මේ link devices කියන එක? devices හතරක් දක්වා පාවිච්චි කරන්න පුළුවන් කියන්නේ මොකද්ද සහ ඒකෙන් මොකද්ද අපිට කරන්න පුළුවන්? ඒ process එක කොහොමද කරන්නේ හරියටම වෙන කෙනෙක්ගේ WhatsApp එකක් අපේ phone එකට link කරගන්නේ කොහොමද? මෙන්න මේක ගැන තමයි අපි කතා කරන්නේ. යන්නේ. ඉතින් බලමු මේක කරන්නේ කොහොමද සහ මේකේ තියෙන users මොනවාද කියලා. ඉතින් මේක ගැන කතා කරද්දී මම මේ වෙද්දි මට වීඩියෝ එකකින් කරලා පෙන්නන්න විදිහක් නැහැ. මේ ඒ කියන්නේ එක device එකක් link කරන්නේ කොහොමද කියලා පෙන්නන්න විදිහක් නැහැ. නමුත් මම මේක ගොඩක් සරල දෙයක් තියෙන්නේ. සරල ආටිකල් එකකින් වාට කියන්නම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් මම මේ සයිට් එකකට සපෝට් එකක් විතර ගන්නවා. ඉතින් ඔයාලට ඒක තේරෙයි. ඔයාලට ගන්න තියෙන මුලින්ම WhatsApp එකට යන්න. WhatsApp එකට යන්න කලින් ඔයා මේ විදිහව WhatsApp පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා යන්න ඔයාගේ Play Store එකට එහෙම නැත්නම් App Store එකට ගිහිල්ලා WhatsApp එක අප්ඩේට් කරන්න. Play Store එකට ගිහිල්ලා ඔයාට WhatsApp කියලා search කරාන් පස්සේ WhatsApp එක එනවා. එතනින් ඔයාට අප්ඩේට් කියලා දෙන්න පුළුවන්. එතන අප්ඩේට් එක දීලා අප්ඩේට් එකක් ඇවිල්ලා ඇති අනිවාර්යෙන්. ඒක ඕපන් කියලා දෙනවා නම් ඔයා මේ විදිහට අප්ඩේට් කරලා තියෙන. ඒක නිසා ගැටලුවක් නැහැ. ඒක අප්ඩේට් කරලා ඔයා WhatsApp එකට එන්න. ඉතින් ඔයාට මෙතනදී කාරණා කිහිපයක් තියෙනවා. විශේෂ මතක තියාගන්න. ඔයාට ඕනේ වෙන කෙනෙක්ගේ WhatsApp එක නම් ඔයාට අදාළ ඒ ෆෝන් එක සහ ඔයාගේ ෆෝන් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට, ඒ කියන්නේ දැන් වෙන කෙනෙක්ගේ ෆෝන් එක WhatsApp එකක් තමයි ඔයාට ඕනේ. අන්න එහෙමනම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ WhatsApp එක ඒ කියන්නේ WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. WhatsApp එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් සාමාන්‍ය WhatsApp එකට මුලින්ම log වෙද්දී. ඒ කියන්නේ මෙතනින් අපිට country එක තෝරලා ෆෝන් නම්බර් එක දීලා ඉස්සරහට යන්න පුළුවන් WhatsApp account එකක් හදාගද්දී. එහෙම නැත්නම් log වෙද්දිත් මෙන්න මේ විදිහට අපිට setup කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ එහෙම link වෙන්න හදද්දි මෙතන උඩ මෙන්න මේ හරියදී තියෙනවා මේ dot 3ක් තියෙනවා. ඒ dot 3ට ගියන් පස්සේ ඔයාලට පුළුවන් link device කියන එක click කරන්න. ඒ dot 3ට ගියන් පස්සේ කියන්නේ මේ තියෙන්නේ ඔයාගේ phone එක. ඔයා WhatsApp ඔයාට වෙන කෙනෙක්ගේ WhatsApp එකක් ඔයාට දාගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ ඔයාගේ phone එකට WhatsApp එක install කරගෙන ඊට පස්සේ ඒක update කරලා ඒතකොට install වෙන්නේ. install කරලා නැත්නම් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඒකේ මෙතන phone number එක දෙන්නේ නැතුව මෙතන country එක දෙන්නේ නැතුව ඔයාලට මෙතන dot 3ට ඇවිල්ලා link device කියන එක ඔබන්න. එතකොට ඒ වුවන් පස්සේ ඔයාලට device එකක් link කරන්න අහනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ එන්න ඒ link device කියන එකේ එතනට ගියන් පස්සේ ඔයාලට ඉල්ලනවා. ඒ කියන්නේ මේ එතනදී ඔයාලට පුළුවන් QR code එකක් පෙන්නනවා. මෙන්න මේක scan කරන්න ඕනේ. අන්න එතකොට ඔයා කරන්න ඕනේ අනිත් phone එක. එහෙම නැත්නම් ඔයාට ගන්න ඕන phone එක, ඒ WhatsApp එක ගන්න ඕන phone එක ඒකේ settings වලට ගිහලා link devices වලට යන එක. ඉතින් මෙන්න මේක ඔයාලට ගොඩක් සරලව මේක බලා ගන්න පුළුවන්. මේ තියෙන process එක කරන විදිය ඔයාලට තියෙන්නේ ඔයා WhatsApp එක ඔයාගේ phone එකට WhatsApp එක දාගෙන එතන link device කියන එකට යන්න. link device එකට ගියාම මෙන්න මේ විදිහට QR code එකක් ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලට ගන්න ඕන කෙනාගේ phone එක. ඒ ගන්න ඕන කෙනාගේ phone එකේ settings වලට ගිහිල්ලා මේ phone එකට WhatsApp වලට ගියාම පස්සේ එතන dot 3ක් තියෙනවා. එතනට ගියාම පස්සේ link devices කියලා තියෙනවා. ඒ link devices එකට ගියාම පස්සේ ඔයාලට තියෙන්නේ ඒකේ ඒතර QR code එකක් scan කරන්න එකක් එනවා. ඒ scan කරන්න එන එකෙන් ඔයාලට මේ QR code එක scan කරන්න. ඊට පස්සේ මෙතන load in your chats කියලා ඔයාලට account එක ගන්න පුළුවන්. ගොඩක්ම සරල දෙයක් මේක. මේ ඉතාමත්ම සරල විදිහට ඔයාලට මේක ගන්න පුළුවන්. කලින් මේක පුළුවන් උනේ ලැප්ටොප් එකකට වගේ ටැබ්ලට් එකකට වගේ ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒකේ මේ PC එකයි මොබයිල් එකයි එහෙම තියාගෙන හිටියේ. කියන්නේ WhatsApp එක අපි link කරන්නේ. දැන් එහෙම නෑ. දැන් ඔයාලට පුළුවන් ඔයාට අදාළ phone එකකට එහෙම නැත්නම් වෙන කෙනෙක්ගේ phone එකකට උනත් අවසරයක් ඇතුව phone එකකින් phone එකට උනත් ගන්න අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ ඔයාට ඔයාගේ phone එකේම වෙන කෙනෙක්ගේ WhatsApp එක පාවිච්චි කරන්න පුළුවන්. කලින් තිබ්බේ ලැප් එක වගේ තමයි. කියන්නේ මට ෆෝන් එකේ මම පාවිච්චි කරන WhatsApp එක මට ලැප් එකේ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒක ෆෝන් එකට ගන්න බෑ. දැන් එහෙම කිසි ගැටලුවක් නැහැ. ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකටම තව කෙනෙක්ගේ WhatsApp account එකක් එයාගේ access ඇතුව අරගෙන භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතන OTP එකක් ඉල්ලයි බොහෝ දුරට. නැත්නම් ඔයාට QR code එක scan කරලා ගන්න පුළුවන්. ඉතින් යාගේ අවසරය ඇතුව ඔයාට ඒ දේ කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ගොඩක්ම සරල දෙයක්. මේ link devices කියන scene එක ගැන මම කලින් වීඩියෝ එකක් මේ කරලා තිබ්බා. account එකක් link කරන්නේ කොහොමද කියලා මේ WhatsApp account එකක් තවත් එකක් එක්ක. ඉතින් ඒකෙදි ගොඩක්ම විස්තර කරලා පැහැදිලි කරලා තියෙනවා. මේක ප්‍රායෝගිකව පෙන්නලා තියෙනවා. ඉතින් මේ පොඩි news එකක් නිසා මම මේක ගැන කතා කරේ. ඔයාට සාමාන්‍ය විදිහට account එක ඔයාගේ වෙන කෙනෙක්ගේ phone එකකින් link කරලා ඔයාගේ phone එකට ඔයාගේ වෙන කෙනෙක්ගේ WhatsApp එකක් ගන්න පුළුවන්. එයාගේ අවසරය ඇතුව. ඉතින් ඕක තමයි මේ link devices scene එකේ වෙන්නේ.
ඉතින් මේකෙද devices හතරක් දක්වා මේව කරන්න පුළුවන්. හතරට වඩා වැඩිපුර වාට link කරන්න බෑ. එන්න එතකොට error message එකක් එනවා. කියන්නේ මෙන්න මෙහෙම can't have more than 4 link devices කියලා. එතකොට වාට එක link device එකක් අයින් කරනවා. අයින් කළා නැවත වතාවක් වාට add කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී වාට phone එකට, laptop එකට, tablet එකට ඒ වගේ වාට අවශ්‍ය devices හතරකට මේක link කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් වාට WhatsApp එක account එකක් භාවිතා කරන්න පුළුවන් devices කිහිපයක. ඉතින් ඒ usage එක වාට ඒකේ ඒ use එක මේක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේදී ගොඩක් සරලව කතා කරේ ගැන. මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. අපි ළඟට ගිහම හැමෝටම ජය වේවා.